අද අපි පටිච්චසමුප්පාදයෙන් තමයි කරගෙන යන්න හිතුවේ මේ ස්වාමීන් වහන්සේ එක්ක අපි කතා කරා අපි මේක මික්ස් විදිහට කරනවා කියලා. නමුත් හාමුදුරන්ගේ අදහස නම් අපි ඉංග්‍රීසි වලින් කන්ටිනියු කරමු ටෙක්නිකල් ටර්ම්ස් මොනවා හරි ආවම ඒකේ එක්ස්ප්ලනේෂන් එක දෙමු කියලා. හාමුදුරනේ මොකද ඒ ගැන හිතන්නේ හාමුදුරනේ? දැන් ඒක අපි හිතන්නේ ඒ සමන්ති ටීචර් ගිය සතියේ මතක් කළා. දැන් කොහොමත් අපි අලුත් දෙයක් පටන් ගන්නකොට ටිකක් මුලින් අමාරුයි කොහොමද මේ හැබැයි ඒක කාලයක් යනකොට ඔකට අග්ගාලා හුරු වෙනවා. මේ අපිට කොහොමත් මම හිතන්නේ ඉංග්‍රීසි මේ සිංහල මාධ්‍යෙන් ඒ ගැන ඕන තරම් අපි අහලා තියෙන නිසා මේ මම හිතනවා අර අමාරු තැන්වලදී ඒ කියන්නේ ටෙක්නිකල් ටර්ම් වගේ තියෙන තැන්වලදී ඒක පොඩ්ඩක් සිංහලෙන් විස්තර කරලා හැබැයි ඉංග්‍රීසි මීඩියම් ටික ටික ගියා නම් ඕක එතකොට අපි හැමෝටම ඒක මාස දෙකක් විතර යනකොට ඕක හිතට හරියනවා. ඒ කියන්නේ හුරු වෙනවා මොලේට. මේ සහ මම හිතනවා අපි හැමෝම ඉතින් අර ඉංග්‍රීසි මීඩියම් උගන්වන නිසා අපේ අවබෝධයට සහ අපේ අර කොහොමද ඒකට කියන්නේ ප්‍රැක්ටිස් එකටත් හොඳයිනේ. එහෙමයි. අපි ඔක ඉංග්‍රීසියෙන් තේරුම් ගන්නවායි කියන්නේම අහුම්කම් දීලා තේරුම් ගන්න පුළුවන් කියන අපිට ඔක විස්තර කරන්නත් ලේසි. ඒකට ඉංග්‍රීසි එහෙමයි. මේ නිසා අපි අමාරු තැන්වලදී ගැඹුරුයි වගේ තියෙන කාරණාවලදී ඒකේ පාලි වචන සහ සිංහලනුත් ඒ අදහස කියලා එහෙමයි. මගේ අදහස. නමුත් අපි හැමෝම මේකට සම්බන්ධ නිසා මේ හැමෝගෙම පහසුවක් බලන්න ඕනනේ. බලලා මේ එහෙමනොත් අර දෙක කවලා මේ වගේ කියන්නේ ඉංග්‍රීසියෙන් තේරුම් ගන්න අමාරු තැන්වලදී සිංහලෙන් පොඩ්ඩක් විස්තර කරලා එහෙම කරමු නේද හාමුදුරනේ? මේ රොයිනි මිස් ඩ්‍රොප් වුණා. මේ රොයිනි මිස් හිටියා සමන්ති ටීචර් කතා කරන්න පුළුවන්ද? ඔව් ටීචර්. ටීචර් අපි හැම රොයිනි මිස් ඉන්නවා දැන්. රොයිනි මිස් හලෝ. ඔව් ටීචර්. රොයිනි මිස් මේ හාමුදුරුවෝ කියනවා මේ අපි ඉංග්‍රීසි වලින් කරලා ඒක සිංහලෙන් එක්ස්ප්ලেইন කරලා අර මීඩියම් එකත් අවශ්‍ය නිසා අපිට ධර්මය හුරු වෙන්න මේ අපි බලමු චුට්ටක් කරලා බලමුකෝ හාමුදුරනේ නේද? කරලා මේ ෆීඩ්බැක් එකක් ගමුකෝ නේද හාමුදුරනේ? එම් කරමුද එහෙනම්? දැන් මම අදහස් කරන්නේ අර ඕකෝය අර ටෙක්නිකල් ටර්ම් වලනේ තියෙන්නේ. මේ ඒ කියන්නේ ධර්මයට ඉංග්‍රීසියෙන් දීපු වචන තියෙනවනේ. ඒ වචන සමහරට අපිට නිතර ඇහෙන්නේ නැහැ. මේ ඒකට අන්නේ වචන කියනකොට ඒක පැහැදිලි කරා නම් මේ වචනෙන් අදහස් කරන්නේ ධර්මයේ මෙන්න මේ කොටස කියලා. ඒකයි තව මං හාමුදුරන්ට කිව්වේ අපි පටන් ගත්ත ටොපික් එකත් ධර්මයේ තියෙන කොම්ප්ලෙක්ස්ම ටොපික් එකකින් පටන් ගත්තේ. මේ ඒකත් බලපාන ඇති කියලා. හොඳයි මේ රොයිනි මිස් සමන්ති මිස් චතුනි මං හාමුදුරන් එක්ක වෙන කලින් පොඩ්ඩක් කතා කරා. හාමුදුරෝ යෝජනා කරනවා අපි ඉංග්‍රීසියෙන්ම එක්ස්ප්ලেইন කරලා අපි ඒකේ ටෙක්නිකල් ටර්ම්ස් එහෙම ඒකල මික්ස් එකකින් කරමු කියලා. ඉතින් අපි එහෙම පොඩි කොටසක් එහෙම කරලා බලමු. මං කිව්වා අද හාමුදුරන්ගේත් අදහස් ටිකක් මේවා කරන්න කියලා. මං විනාඩි 5-10ක් එහෙම කතා කරලා අපි ෆීඩ්බැක් එකක් කරන් බලමුද එහෙනම්? All right. So let us
look at dependent origination again today. And let us look at why this topic came in the first place. People, human beings, were wondering, where did all of this start? ඒ කියන්නේ මේ ලෝකය හැදුනේ කොහොමද? අපි හැදිලා තියෙන්නේ කොහොමද? මේක කොහොමත් ලෝකේ හැමෝම කොයි වෙලාවක හරි හිතපු දෙයක්. So during the time of the Buddha also there were many opinions about this. One of the most popular opinion was about the Mahabrahma, that there was an almighty God who created the universe. And that God also created humans. And our life was predetermined. Right? So everything that happens in our life is a plan of God. දේවවාදය කියන එක. හරි දෙවියන්ගෙන් තමයි සියලු දේ පවතින්නේ. අපට වෙන හොඳ නරක සියල්ල මේ plan එකේ කොටසක්. ඉතින් ඕක ඔය මතය තිබුණා ලෝකේ. ඊළඟට තව මතක් තිබුණා. There were other views also. However, out of all the religions, this was the first time in the human history that a religious leader spoke about a dependent origination or cause and effect. Here he simply said that God has nothing to do with it. There is a cause that makes something else happen. And there was a short formula that he used. He said, if this is present, that is present. For example, අපි අඹ ඇටයක් පැල කරාම අඹ ගහක් හැදෙන්නේ අඹ ඇටෙන් අඹ පැලයක් එනවා. ඒ අඹ පැලේ තවදුරටත් හැදුනම අඹ ගෙඩියක් එනවා. Right? ඉතින් අඹ ඇටේ පැල කරේ නැත්නම් අඹ පැලයක් නැහැ. අඹ පැලයක් නැත්නම් අඹ ගෙඩියක් නැහැ. හේතුඵලවාදයක් ලෝකෙට ඉස්සලාම ඉදිරිපත් කරේ බුදුහාමුදුරුවෝ. Right? So this was the first time a cause and effect. Independent origination එකට කියන්නේ cause and effect කියලා. යම් කිසි දෙයක් නිසා යම් කිසි දෙයක් වෙනවා. ඒක ඇතිවීම නිසා තමයි මේක ඇති වෙන්නේ. ඉතින් විවිධාකාර මත තිබුණා ඒ කාලේ ලෝකයේ දේවවාදය එකක්. තව සමහරු කිව්වා හැමදේම 100% හැමදේම වෙන්නේ කර්මය නිසා. බුදුහාමර එහෙම කිව්වෙත් නැහැනේ. බුදුහාමර said there are 5 things that cause things to happen. One of it is karma. Right? The ritu niyama and all of that. So I was wondering whether Hamdura would like to share a few thoughts. Hamdura ඒ කාලේ තිබිච්ච විවිධ මත ගැන මේ හේතුඵලවාදය හරිම යුනික් concept එකක් ලෝකේ. මේ Hamdurන්ට මම මේකට prepare වෙන්න වෙලාවක් දුන්නෙත් නැහැ. Hamdurන්ට මේ මතකෙන් කියන්න පුළුවන් ඒ කාලේ තිබිච්ච නියතවාදය කියලා එකක් තිබුණා මට මතකෙට. Hamdura ඒ කියන්නේ සාස්ත්‍රිකවාදී කියන. ඒගොල්ලෝ මොනවද කිව්වේ Hamdurනේ කෙටියෙන්? කොහොමද ඒ කියන්නේ අර බ්‍රහ්මජාල සූත්‍රය කියලා සූත්‍රයක් තියෙනවා. ඒක අර සාමාන්‍ය ව්‍යවහාර කියනවනේ දෙසටක් මිත්‍යා දෘෂ්ටි කියලා. ඒ කියන්නේ වැරදි දැකීම් වැරදි සංකල්ප දෘෂ්ටි 62ක් තිබුණා කියලා. එතකොට ප්‍රධාන වශයෙන් ඕක බෙදුනේ ලෝකේ සාස්වතද අසාස්වතද කියලා. කියන්නේ මේ ලෝකය පර්මනන්ට්ද නැත්නම් ඉම්පර්මනන්ට්ද කියන මේ. එතකොට කට්ටියක් කිව්ව මේක පර්මනන්ට්, කට්ටියක් කිව්ව මේක ඉම්පර්මනන්ට් කියලා. මේ ඊට පස්සේ තව තියෙනවා තථාගතයන් මරණයෙන් පසු ඉන්නවා කියලා කට්ටියක් කියනවා නැහැ කියලා. ඊට පස්සේ තථාගතයන් මරණයෙන් පසු ඉන්නවත් නැත් කියලා. ඔන්න ඔහම ඉන්නෙත් නැහැ නැත්ෙත් නැහැ කියලා. නැත්ෙත් නැහැ කියලා ඔන්න ඔහම මේ ඕකෙම කොටස් තමයි ඔයි. මොකද අපි කියන්නේ ඒ කියන්නේ
විපාක නැහැ, පවේ විපාක නැහැ කියන එක. හ්ම් මේ කරන පින් පවවල විපාක නැහැ කියන එක. හ්ම් මේ ඔන්න ඔය වගේ කියන්නේ මූලික දෙක අර ඇත නැත කියන දෙක. හ්ම් මේ ඒ කියන්නේ ඒක තේරුම් ගන්න තියෙන්නේ දැන් මේ තියනවා කියන එක, කියන්නේ පැවැත්ම කියන එක කොහොමද සිද්ධ වෙන්නේ කියන එක තේරුම් ගන්න ගිහිල්ලානේ ওই දේවල් හැදෙන්නේ. හ්ම් මේ ලෝකය කියන්නේ බ්‍රාහ්මණ නිර්මාණවාදයක් කියන දෙවි කෙනෙක් විසින්, ਸਰව බලධාරී දෙවි කෙනෙක් විසින් නිර්මාණය කරා කියලා. ඊට පස්සේ සමහර කෙනෙක් කිව්වා හේතුප්‍රත්‍ය නැතුව, ඒ කියන්නේ අර නිකන් නියතිවාදයක් කියලා, කියන්නේ දෛවය කියලා. හ්ම් මේ එතකොට මට ඒ ශාස්ත්‍රවලය මතක නැහැ. එයා උදාහරණයක් කිව්වේ මේ උප්පත්තිය කියන එක හැමෝටම සමානයි. අපි ආත්ම නියත ආත්ම සංඛ්‍යාවක් තියෙන හැමෝටම උපදින්න. ඒක ඉපදිලා ඉවරනහම අපි හැමෝම ඉබේම මේ නතර වෙනවා. හ්ම් අර නූල් බෝල්ඩයක් පොතලා තියෙන එකක් හයියෙන් වීසික් කරාම මේක දිගහැරලා ගිහිල්ලා ඉබේම නතර වෙනවා වගේ අවසානයේ හ්ම් අපි හැමෝටම මේ ලෝකෙ උපදින්න මැරෙන්න ආත්ම සංඛ්‍යාවක් තියෙනවා. ඒ ප්‍රමාණය අපි ඉපදිලා මැරුණාම අපි නිකම්ම නතර වෙනවා. ඔන්න ඔය වගේ එක එක මතවාද. එතකොට ඒවා තමයි මේ ඒ වගේ 62ක් මේ තිබුණා කියලා තියෙනවා. ප්‍රධාන එක තමයි අරක මේ ලෝකේ තියෙනවා ඇත්තටම ලෝකය කියලා දෙයක්. තව කට්ටියක ලෝකය කියලා දෙයක් නැහැ කියලා. මේ ඊට පස්සේ ආත්මය කියන්නේ තව එකක් තිබ්බා. මේ මොකද්ද ආත්මය කියන්නේ රූපයේද, රූපය කියන්නේ ආත්මයේද, නැත්නම් ආත්මයේ තියෙන රූපයේද, මේ ඔන්න ඔය විදිහට. හොඳයි මහාවනේ. බොහොම පිං ඒක එක්ස්ප්ලেইন කරාට. ඊළඟට මේ අපේ සමන්ත ටීචර් මට නිර්මාණය හම්බුනේ නැහනේ. මේ හොඳ අදහසක් කියලා තිබුණා. ගුරු විභාගෙට එන ප්‍රශ්න ආශ්‍රිතව අපි කවර් කරමු නේද? නැත්නම් මුළු සිලබස් එකම කවර් කරන්න එකක් වෙලාවක් නැහැ. අනිත් එක ලොකු පරාසයක් නිසා. ඉතින් ගුරු විභාග ප්‍රශ්න පත්‍ර වගේ එක ලින්ක් එකක් රුයිනි මිස් මට එව්වා. ඒකේ මේ ටොපික් එක ආශ්‍රයෙන් මම ප්‍රශ්න දෙකක් දැක්ක. එකක් තමයි පංචස්කන්ධය විස්තර කරන්න කියලා තිබුණා. දෙවෙනි එක පටිච්ච සමුප්පාදය ගැන මේ විස්තරයක් ලියන්න කියලා තිබුණා. ඉතින් මම හිතන්නේ ඒගොල්ලෝ ලොකු ඩීටේල් එකක් බලන්නේ නැහැ. නේද? සාමාන්‍ය අවබෝධයක් තියනවාද කියලා තමයි බලන්නේ ගුරු විභාගේ. මම තව දෙයක් පැහැදිලි කරගත්තා. ගුරු විභාගෙට එන්නේ මොන්ටිසෝරි නැත්නම් බිලිඳු පෙළ ඉඳන් ග්‍රේඩ් 10 දක්වා පොත් පරාසය විතරයි. දහම් පාසල අවසානයේවත් ධර්මාචාර්යවත් ගුරු විභාගෙට ඇතුල් වෙන්නේ නැහැ. ඒකට හේතුව දහම් පාසල අවසානයේ ඊළඟ ධර්මාචාර්ය කෙනෙක්ට වඩා ඉහළ අන්තිම විභාගයේ ඒ දෙක කරලා තියෙන අයට ගුරු විභාග කරන්න අවශ්‍ය නැහැ කියන අදහසක් තියෙනවලු. ඉතින් එතකොට මම ඇත්තටම මේක ඇහුවේ අපේ බුද්ධිලගෙන්. බුද්ධිල කිව්වේ ඒගොල්ලෝ දහම් පාසල් ගුරුවරුන්ට කියන්නේ ඒ විශේෂයෙන් 8 9 10 ඒ පොත් ටික අරන් කියවුවම දහම් පාසල් ප්‍රශ්න පත්‍ර ටිකක් කරාම ගුරු විභාගයට අවශ්‍ය දැනුම එනවා කියලා. ඉතින් මම හිතන්නේ අපිත් එහෙම කරා නම් හරිය. දැන් රොයිනි මිස් සිංහල මාධ්‍ය පොත ඩවුන්ලෝඩ් කරලා තිබුණා 9 10 පන්ති දෙකේ. මම හිතන්නේ ඒකේ ඉංග්‍රීසි මීඩියම් පොත් එකකුත් තියෙනවා. හරි නැත්නම් ඒක අහනවා රොයිනි මිස්ගෙන්. හොඳයි අපි එහෙමනම් අද ටොපික් එකට ආපහු එමු. ඉතින් පංචස්කන්ධය ගැනත් අහලා තිබුණා. පටිච්චසමුප්පාදය එක්ස්ප්ලেইন කරන්න තිබෙච්ච නිසා අපි පංචස්කන්ධය කියන එකෙන් පටන් ගමු. The five aggregates. පංචස්කන්ධය කියන්නේ ඒකේ ඉංග්‍රීසි ටර්ම් එක තමයි the five aggregates කියලා. එතකොට අපි සාමාන්‍යයෙන්
රූප වේදනා සංඥා සංකාර විඥාන කියලා ඒකට කියන්නේ. රූප කියන එක form තමයි ඉංග්‍රීසියෙන් කියන්නේ. වේදනා is sensations. සංඥා is perception. සංකාර වලට mental formations කියලා reaction කියලා කියනවා. විඥානය කියන්නේ consciousness කියලා. ඉතින් මේ 5 aggregates වැදගත් වෙන්නේ මචං පංචස්කන්ධය වැදගත් වෙන්නේ අපි මේ ඉන්න ලෝකය අපි තේරුම් ගන්නේ අපේ ඇස කන දිව නාසය ශරීරය ඒ වගේම මනස ඒ කියන දොරටු හයෙන් එන තොරතුරු හරහා තමයි අපි මේ ලෝකය තේරුම් ගන්නේ. එතකොට ඒව හරහා ඉන්ද්‍රිය දොරටු 6 ඉන්ද්‍රිය දොරටු 6ට අපි කියන්නේ sense doors 6 sense doors කියලා. ඒ sense doors අපි ඉන්ද්‍රිය කියන එක sense එකක් විදිහට ගත්තම sense door එකක්. ඇහැට පේන මොන හරි ඇහැට දෙයක් පේන්නේ ආලෝකය සහ වර්ණ සහ හැඩතල තමයි ඇහැට පේන්නේ. ඉතින් මෙතන ඒ වර්ණ සහ හැඩතල කියලා නෙමෙයි අපි දන්නේ දැන් මේ වෙලාවේ මම ඉස්සරහා මේ මගේ ආදරණීය පුත්‍ර රත්නයේ ඉන්නවා. ඉතින් එතකොට එයා දිහා බැලුවම මට වර්ණ සහ හැඩතල නෙමෙයිනේ පේන්නේ. මට පේන්නේ මගේ පුතා කියන අදහස. නමුත් සාමාන්‍යයෙන් විද්‍යාත්මකව මෙතන මොකද වෙන්නේ කියලා බැලුවොත් ඇත්තටම වෙන්නේ වර්ණ සහ හැඩතල ටිකක් තමයි පෙවුනේ. ඉතින් ඒක මගේ කියන අදහසින් පරණ මතක සටහන් එක්ක බලනකොට ඒ මගේ ලෝකේ එතන මැවෙනවයි පේන දේ හරහා. කවුරු හරි දැන් කතා කරනවා නම් ඒ වචන අපිට තේරෙනවා නම් ඒ වචන තේරෙන්නේ කොහොමද? ඒ වචන සම්බන්ධ මතක අපි ගාව තියෙන නිසා. දැන් මෙතන කවුරු හරි ඇවිල්ලා චීන භාෂාවෙන් කතා කරොත් අපිට තේරෙන්නේ නැහැ. ඒ ගැන මතකයන් අපි ගාව නැති නිසා. සිංහල භාෂාවෙන් කවුරු හරි ඇවිල්ලා මට ප්‍රශංසාවක් කරොත් හරි නින්දාවක් හරි කරොත් ඒක තේරෙනවා. මොකද ඒ වචනවල තේරුම දන්නවා. ඒ වචන පාවිච්චි කරන ස්වරය ඒව ඔක්කොම ගැන අදහසක් තියෙනවා. ඉතින් මේ පංචස්කන්ධයෙන් විස්තර කරන්න යන්නේ අපි මේ ජීවත් වෙන ලෝකේ අපි තේරුම් ගන්න හැටි. ඉතින් අපි පළවෙනි එක ගත්තොත් රූපය කියන එක එතන බොඩි කියලා ඒක එක්ස්ප්ලেইন කරනවා සරලව. නමුත් ඇත්තටම මේක ප්‍රෝග්‍රෑම් එකක් වගේ හිතුවත් තමයි මේක ලේසි. මොකද ඇත්තටම අපේ මේ කම්පියුටර් කියන දේවල් ලෝකේ හදලා තියෙන්නේ සාමාන්‍ය ලෝකේ ඕනෑම නිර්මාණයක් ස්වභාව ධර්මයේ දිහා බලලා ඒකෙන් එන ඉන්ස්පිරේෂන් එකක් කරලා තමයි මිනිස්සයා තමන්ගේ නිර්මාණය කරන්නේ. මොකද කිසිම තැනක මොකොත් නැත් හැම දෙයකම හැම නිර්මාණයකම ඉන්ස්පිරේෂන් එකක් තියෙනවා ස්වභාව ධර්මයේ. ඒ කම්පියුටර් එක වුණත් මේ මිනිස්ස මොලේ වැඩ කරන විදිහ ස්ටඩි කරලා ආපු නිර්මාණය. ඉතින් මේ පංචස්කන්ධය කියන එකත් ඒ වගේ ප්‍රෝග්‍රෑම් එකක් කියලා වගේ හිතුවා නම් ලේසි. ඉතින් මේ ආයතන 6 මේ සෙන්ස් ඩෝස් 6 තියෙන්නේ අපේ ශරීරයේ. මේ ශරීරයෙන් තමයි තොරතුරු එන්නේ. ඉතින් ඒකයි මේ රූප කියන එක බොඩි කියන එකෙන් ඉස්සෙල්ලා පටන් ගන්න. ඉතින් මේ දොරටු 6න් දැන් මනස කියන්නේ හිත කියන එක. නමුත් හිත ශරීරේ කොටසකනේ තියෙන්නේ. ඉතින් මේ දොරටු 6න් එන තොරතුරු නිසා වේදනාවල් හටගන්නවා. sensations, feelings. Last time we explained these feelings can be pleasant, unpleasant or neutral. Then අපි ගෙදරට ඇතුල් වුණාම මේසෙ උඩ හිතන්නකෝ අපි ආස රස කෑමක් තියෙනවා කියලා කේක් එකක් හරි මොනවා හරි. ඉතින් ඒක ඇහැට ඒක දැක්ක ගමන් ඒකට අපි කැමති නිසා pleasant sensations එනවා අපේ ඉබේටම. ඒක අපි හිතලා කරන දෙයක් නෙමෙයි. එහෙම නැත්නම් අපි
ගෙට ගොඩ වෙච්ච ගමන් කුණු ගොඩක් හරි ගේ අවුල් වෙලා වගේ හරි දැක්කොත් ස්පෙෂලි ඒ ගෙදර ලස්සනට තියාගෙන ඉන්න කැමති කෙනෙක් සහ ඒ ලස්සනට තියාගෙන ඉන්න මහන්සි වෙන කෙනෙක් ඒ වෙලාවට unpleasant sensation එක නැත්නම් අකමැත්තක් තරහක් වගේ යනවා ඒක දැක්ක ගමන්. ඇයි මොකද අපේ සංඥාව කියන්නේ අපේ ජජ්මන්ට් එකක්. අපේ තියෙනවා point of view එකක්. එහෙම නැත්නම් අදහසක් දෘෂ්ටියක් තියෙනවා ලෝකේ පැවතෙන්න ඕන ක්‍රමයක් ගැන. මෙන්න මෙහෙම තමයි තියෙන්න ඕනේ. ගෙයක් තියෙන්න ඕනේ පිරිසිදුව. එහෙම නැත්නම් මම අද උදේ අතු ගාලා අස් කරපු ගේ කවුරුවත් හැදි කරන්න හොඳ නැහැ. කියන අදහසේ තමයි අපි ඉන්නේ. එතකොට මහන්සි වෙලා ලස්සනට ගෙයක් අස් කරලා එළියට ගිහිලා ආපහු එනකොට ඒ ගේ හොඳටම වනසලා ළමයි සෙල්ලම් කරලා කෑ ගහලා ඒකේ ගොඩක් වනසලා වගේ තියෙනවා නම් ඒකේ අස් කරපු එක්කෙනාට ඒකට තරහ යන එක සාධාරණ විදිහට පේන්න පුළුවන්. හරි. ඉතින් සංඥාව කියන්නේ ඒ ජජ්මන්ට් එක. එහෙම නැත්නම් ඒ තීරණය. ඒ තීරණ හැම මිනිසයාම ගන්න පෞද්ගලික තීරණයක්. ඒක තමන්ගේ දෘෂ්ටි කෝණයක්. point of view එක. මේක එක්ස්ප්ලেইন කරන හොඳම විදිය තමයි ත්‍රස්තවාදියෙක් ගත්තොත් අපේ දෘෂ්ටි කෝණයෙන් ත්‍රස්තවාදියා කියන්නේ හරි නරක නපුරු කෙනෙක්. නමුත් ඒ පුද්ගලයාගේ දෘෂ්ටි කෝණයෙන් එහෙම දෙයක් නෙමෙයි. එයා ෆ්‍රීඩම් ෆයිටර් කෙනෙක්. එයා යම්කිසි ආගමකට හෝ යම්කිසි රටකට හෝ යම්කිසි ජාතියක් හෝ රෙප්‍රසන්ට් කරන ෆ්‍රීඩම් ෆයිටර් කෙනෙක්. එයා කරන්නේ උසස් දෙයක්. ඉතින් එතනින්ම පේනවා මනුෂ්‍යයාගේ දෘෂ්ටි කෝණය කියන එක විශ්වාසය තියන්න බැරි දෙයක්. මොකද ඒ තරම් පරස්පර විරෝධී. පොඩි උදාහරණයක් ගත්තොත් අපි කවුරුත් කන කොමන් කෑමක් ගන්නකො පරිප්පු වගේ දෙයක්. පරිප්පු වලට ලුණු අඩුද වැඩිද කියන එක අපිට ඕන රණ්ඩු වෙන්න ඕනත් පුළුවන්. මොකද පොඩි කාලේ ඉඳන් ලුණු ඇඹුල් මිරිස් ඒව හොඳට පාවිච්චි කරලා හැදිච්ච ළමයෙක් ඉන්නවනම් එයා ලොකු වෙලා කසාද බැඳලා පස්සේ බලාපොරොත්තු වෙනවා අපේ අම්මා උයපු විදිහටම කෑම ඔයයි කියලා. ඉතින් නමුත් නෝනා උයන්නේ වෙන විදිහකට නම් එතන ප්‍රශ්නයක්. ඊට පස්සේ ප්‍රශ්න එනවා පරිප්පු උයන්නේ කොහොමද කියන්නේ. එතකොට ඒ ළමයා දැන් ලොකුයි. ඒ ළමයාගේ දෘෂ්ටි කෝණයක් තියෙනවා පරිප්පු මෙන්න මෙහෙම උයන්නේ කියලා. ඒ ළමයා බැඳපු අනිත් ළමයා ඉන්නවනේ. එයාත් දැන් ලොකු එක්කෙනෙක්. එයාගේ අදහසක් තියෙනවා ලුණු අඩුවෙන් මිරිස් අඩුවෙන් හැමදේම අඩුවෙන් තියෙන එක සෞඛ්‍යයට හොඳයි කියලා. දැන් දෘෂ්ටි කෝණ දෙකක ගැටුමක් තියෙනවා දැන් මෙතන. ඉතින් කොහොමද මේක වෙන්නේ? පරිප්පු කියන උදාහරණය ගත්තොත් රස කියන දොරටුව හරහා යම්කිසි රසයක් ශරීරයට මනසට දැනෙනවා. ශරීරයට දැනෙන රස හරහා මනසේ තමයි මේ වේදනාව ෆීලිං එක වෙන්නේ. එතකොට තමන් හිතපු පරිප්පු ගැන අපේ තියෙන මතයක්. මුලින්ම ෆීලිං කරනකොට ඒක නියුට්‍රල් එකක් තියෙන්නේ. ඒක මේ සංඥාවෙන් තමන්ගේ මතයත් එක්ක සංසන්දනයක් වෙනවා. සංසන්දනයේදී බලනවා මේක මම බලාපොරොත්තු වෙන ප්‍රමාණයට තියෙනවද කියලා. බලාපොරොත්තු වෙන ප්‍රමාණයට තියෙනවා නම් යම්කිසි සතුටක් එනවා. බලාපොරොත්තු වෙන ප්‍රමාණයට නැත්නම් යම්කිසි අසතුටක් එන්නේ unpleasant feeling එකක් එන්නේ. එතකොට ඒක ඔස්සේ සංඛාර කියන්නේ තමන්ගේ රියැක්ෂන් එක. කර්මය හැදෙන්නේ මෙන්න මෙතනින්. මොකද රියැක්ෂන් එකක් සාමාන්‍යයෙන් අපි කැමැත්තක් ඇති වෙච්ච දෙයක් නම් ඒකට රියැක්ට් වෙන විදිහක් තියෙනවා. අකමැත්තක් ඇති වෙච්ච දෙයක් තියෙනවා නම් ඒකට රියැක්ට් වෙන විදිහකුත් තියෙනවා. ඇලෙන ගැටෙන ස්වභාවය. මනුෂ්‍ය ස්වභාවය. ඔය නිකන් කල්පනා කරලා බැලුවොත් ගේ ලස්සන්ට සාලේ ලස්සන්ට තියන්න කැමති ඒ අම්මා කෙනෙක්, වයිෆ් කෙනෙක්. හොඳට මහන්සිලා ඒක ඔක්කොම ලස්සනට පිළිවෙලට කරලා ආපහු දවල් වෙලා බලනකොට ළමයි ඒක ඔක්කොම අස් කරලා විනාශ කරලා වගේ තියෙනවනේ. ඔන්න unpleasant sensations ඒ අකමැත්තක් එනවා. ඊළඟට හැමෝටම කෑ ගහනවා. කෑ ගහනවා ළඟ ඉන්න කාට හරි ගහන්න උනත් හිතෙන්න පුළුවන්. ඒ රියැක්ෂන් එක. ඒකට ඒ වෙලාවට ඒ ලෝභ, ද්වේෂ, මෝහ කියන ඒ මානසික තත්ත්ව තුන ගත්තොත් ඒක වැටෙන ද්වේෂ සහගත ඒ හැඟීම් සහ රියැක්ෂන්ස්.
අනිත් අතට ඒ ගේ ලස්සනට තියාගන්න කැමති එක්කෙනාට එදා ගේ අස් ගන්න වෙලාවක් තිබුණේ නැහැ. එළියට ගිහලා එන ටිකට නිකන් හිතන්නකෝ මොකක් හරි දෙයකට ළමයෙක්ට හිතලා ළමයා ගේ අස් කරා කියලා. ඉතින් ඇතුල් වෙච්ච ගමන්ම ඒ පුද්ගලයාට දැනෙන සතුට කවුරු හරි මං වෙනුවෙන් ගේ අස් කරලා කියලා. හරි. ඒ විදිහට එහෙම නැත්නම් අර පරිප්පු එක්සැම්පල් එක ගත්තොත් හිතන්නකෝ මහත්තයා නෝනේ හැමදාම රණ්ඩු පරිප්පු වල ලුණු ඇතිද මදිද කියලා. එක දවසක මේ මහත්තයාට ඕන විදිහට හැදුවා කියන්නකෝ. ඒක කන එක්කෙනාට එතකොට දැනෙන සතුට ආවනේ. පොඩි කාලේ අම්මා හදපු විදිහටම තියෙන පරිප්පු. ඉතින් මෙතනින් අදහස් කරන්නේ ඒ රූපය ඇස කන දිව නාසය ශරීරය ඒ six sense doors වලින් එන ඒ තොරතුරු ඒවා ගැන අපේ ජජ්මන්ට් එකක් තියෙනවා. ඒ ජජ්මන්ට් එක අනුව මුලින් වේදනාව නියුට්‍රල් එකක් ඉන්න ජජ්මන්ට් එක අනුව ඒ වේදනාව මාරු වෙනවා ප්ලසන්ට් හෝ අන්ප්ලසන්ට් නැත්නම් ඒක නියුට්‍රල් එකේම තියෙයි. එතන නියුට්‍රල් කියන එක උපේක්ෂා සහගත එකක් නෙමෙයි. ඒක විස්තර කරන්නේ selfish indifference එකක් කියලා. මට මේක වැඩක් නෑ කියන නියුට්‍රල් ගතිය මිසක් මේ ආනේ හැමදේම මේ ලෝක හැමදේම දිහා අපි සමබර විදියට බලන්න ඕනේ කියන ඒ නියුට්‍රල් හැඟීම නෙමෙයි නේ. ඊට පස්සේ අපේ දෘෂ්ටි කෝණය අනුව ඒ වේදනාව වෙනස් වෙනවා. ඒ වේදනාව අනුව අපේ රියැක්ෂන් එකක් එනවා. මේක ඔටෝමැටික් ප්‍රොසෙස් එකක්. හිතන්නත් කලින් රියැක්ෂන් එක වෙලා ඉවරයි. හරි ඔයගලන්ට මතක් වෙලා ඇති සමහරලාට මේ සුඩ රස දෙයක් තියෙනවා නම් අත යනවා ඉබේටම. ඒක හිතලා නවත්ත ගන්නක් නෙවෙයි හිතලා නවත්ත ගන්නේ ඒ පැණි රස දෙය අවශ්‍ය නැති නම් නැත්නම් මේ වෙලාවේ කෑම සුදුසු නැත්නම් ඒක මගෙත් නෙමෙයි. තමලට අත නිකම්ම යනවා. එතකොට විඥානය කියන්නේ මේ රූප වේදනා සංඥා සංකාර කියන ඒ ප්‍රෝග්‍රෑම් එක දුවන්න අත්‍යවශ්‍යම දේ. මොකද ඒ විඥාණයට සාමාන්‍ය කෙනෙක් දැනගන්නවා. මම දැන් දන්නවා. මට දැන් යමක් පේනවා. මට යමක් ඇහෙනවා. මට යමක් දැනෙනවා කියලා මම දන්නවා කියන එක තමයි විඥානය. ඉතින් මේ පංචස්කන්ධය කියන එකේ තේරුම තමයි දැන් විභාගයකට ඕක ඇහුවම ওই විදිහට විස්තර කරන්න අවශ්‍ය නැහැ. පංචස්කන්ධය කියන්නේ මොකක්ද කියලා හැම රූප වේදනා සංඥා සංකාර විඥාන. So what does it mean? What does five aggregates mean කියලා වම five aggregates consist of රූප වේදනා සංඥා සංකාර විඥාන. and කියලා මේ වගේ පොඩි විස්තරයක් කරා නම් this comprises of the four elements. Vedana is sensation or feeling, sensory experience. Perception is the label or the recognition that we have. Mental formation, reaction. Sankara is the reaction to that sensory experience. And Vijnanaya is the consciousness, the awareness of the whole process. ඒ වගේ සරල දෙයක් තිබ්බනම් ඇති. නමුත් මේක එක්ස්ප්ලেইন කරනකොට මේ උදාහරණයි මේ ඔක්කොමයි කියන්නේ අපේ ගුරුවරු නිසා අපි හාමුදුරනේ ඕකේ තව අර මම හිතන්නේ ඒක විභාගෙට එහෙම කියන්නේ පොතේ තියෙනවද කියන්න. එහෙමයි. නැත්නම් අපිට අර ධර්මානුකූලවම ඔක කියන්න පුළුවන් රූප කිව්වහම එහෙමයි. මේ සතර මහා ධාතුව දැන් ඔය මේකේ දාලා තියෙනවනේ ඒක. four elements. කියන්නකෝ හාමුදුරනේ. නෝට් එකේ තියෙන. ඔය සතර මහා ධාතුව එහෙම නැත්නම් මේ සතර මහා ධාතුව ප්‍රධාන අර මේ මොකක්ද ඒකට කියන්නේ සුද්ධාෂ්ටකය කියලා කියනවනේ. එහෙමයි. ඒ කියන්නේ පඨවි ආපෝ තේජෝ වායෝ වන්න ගන්ධ රස ඕජා කියන ඔය අට තමයි රූප කියලා බුදුහාරංග ධර්මයේ ඕන තැනක අදහස් කරන්නේ. එතකොට මේ රූප කියන්නේ ඒක කියලා අපිට ඕන ඒක එහෙම ලියන්න පුළුවන්. ඒක තමයි විභාගෙදී නම් බලාපොරොත්තු වෙන්නේ නේ හාමුදුරනේ. මොකද විභාගෙදී බලාපොරොත්තු වෙන උත්තරේ තමයි ඒක. ඒක එහෙමනම් අපි දාන්න ඕන මේ සුද්ධාෂ්ටකය කියලා හරි එහෙම නැත්නම් ඔය කියන්න පුළුවන් සතර මහා ධාතුව සහ උපාදාන රූප හතර කියලා. ඔව් එහෙමනම් ධාතු කියලා විතරයි නෝට්ස් වල ගොඩක් තියෙන්නේ හාමුදුරනේ. අර
ඒකයි ඔව් එහෙනම් හාමුදුරනේ මේ පංචස්කන්ධය කියන එක ගොඩක් අයට මේ පොතෙන් තේරෙන්නේ නැති වෙන්නේ ප්‍රධාන හේතුවක් හාමුදුරනේ ඒක. දැන් මේ එතනින් අර වේදනා කියන එකට ඒ ජම්ප් එක එන්නේ කොහොමද කියන එක මේ කනෙක්ට් කරලා දෙන්නේ නැහැ හාමුදුරනේ ටෙක්ස්ට් බුක් එකේ. නමුත් ටෙක්ස්ට් බුක් එකේ ධර්මදේශනාවල සහ ඔය මේ වෙන මේ ධර්මයේ ගැන ලියපු පොත්වල ලස්සනට ඒක එක්ස්ප්ලেইন කරනවා. නමුත් අර ඔව් විභාගයට කරන එකේ ඒ ඔව් කනෙක්ෂන් එක දෙන්නේ නැහැ. ඒක එහෙම දැනගන්න අවශ්‍යද විභාගයට? විභාගයට නම් අවශ්‍ය නැහැ හැමෝටම. නමුත් මම මේ ළමයින්ට උනත් ඒක ගැන ශරීරයේ තියෙන සෙන්ස් ඩෝස් 6 ගැන කියනවා. මොකද දැන් පටිච්ච සමුප්පාදේ 12ක් යනකොට හැමෝටනේ කොහොමද තියෙනවනේ නාම රූප ආවට පස්සේ සලායතන එනවා කියලා. ඒ ශරීරයේ තියෙන සලායතන නිසානේ ඒ ඩේටා ටික එන්නේ මේ වේදනාව හැදෙන්නේ. ඒ කනෙක්ෂන් එක නැත්තම් එතනින් නැති වෙනවා හාමුදුරනේ. ඒ කියන්නේ දෙක අතර තියෙන්නේ ස්පර්ශය කියන එකනේ. අන්න හරි. ඒ දැන් ස්පර්ශය කියන එක හාමුදුරනේ සඳහන් වෙන්නේවත් නෑ මේ කොහේකවත්. නමුත් ඒක පටිච්ච සමුප්පාදයේ තියෙනවා. ඉතින් මට හිතෙන්නේ හාමුදුරනේ ඔය වගේ ෂෝට් කමින්ග්ස් නිසා තමයි මේ විභාගෙට ලියන අයට අර ඒ හරි දැනුමක් නැත්තේ. මොකද ඒක අර දැන් මේ කැලේ හාමුදුරනේ දැන් අපි ওই බුක් 4 එක උනත් කරනකොට මම ළමයින්ට කිව්වේ මෙන්න මේ ටික කටපාඩම් කරා නම් ඇති කියලා. ওই ටික විතරක් ලියන්න. ওই ටික ලිව්වම හම්බෙන්නේ සම්පූර්ණ ලකුණු හම්බ වෙනවා. නමුත් අර අවබෝධය කියන එක හරි අඩුයි එතන. හාමුදුරුවෝ මේක පොඩ්ඩක් එක්ස්ප්ලেইন කරන්නකෝ මේ ඊට පස්සේ වේදනාව මම ගැඹුරට යන්නේ මම එහෙමයි. නිකන් මේ උඩින් අර විදිහට රූප කිව්වම සතර මහා ධාතුව. ඊට පස්සේ වේදනා කිව්වම සැප දුක අදුක්කම සුඛ කියලා කිව්වත් කමන්නේ උපේක්ෂා කියලා කිව්වත් කමන්නේ. මේ ඒ කියන්නේ සුඛ වේදනා දුක්ඛ වේදනා අදුක්කම සුඛ වේදනා. මේ ඊට පස්සේ වේදනාව ඉතින් තව අර 100 මගේ මතක හැටියට 28කට විස්තර වෙනවානේ. මේ දීර්ඝ විදියට. අඩුම එක තමයි ওই තුනක් හැටියට. දෙකක් හැටියට විස්තර වෙන එක තමයි ඇත්තටම අඩුම. ඊට පස්සේ තුනක්. දෙකක් කියන්නේ සැප වේදනාව සහ දුක් වේදනාව. තුන කියන්නේ සැප වේදනා දුක් වේදනා අදුක්කම සුඛ වේදනා. එහෙමයි. මේ ඊට පස්සේ ඕක අර දීර්ඝ වෙන එක අර ටිකක් පොඩි අවබෝධයකට ඒක විස්තර කරන්නේ වෙන්නේ අර ඇහෙන් දකින රූපයක් දැකලා සැප විඳින එක දුක් විඳින එක අදුක්කම සුඛ විඳින එක. කණෙන් ශබ්දයක් අහලා සැපක් හැටියට දකින එක දුකක් හැටියට දකින එක අදුක්කම සුඛ හැටියට දකින එක. ඔන්න ඔය ඉන්ද්‍රිය වලින් තමයි ඒක වෙනස් වෙන්නේ වේදනාව. 108 128 එතකොට සංඥාව කියන එක ගත්තාම මේ ඒක විස්තර කරනවා මේ අර නීලම්පි සංජානාති පීතම්පි කියලා කියන්නේ පාට දැනගන්න එක. නිල් කියලා දැනගන්න එක, රතු කියලා දැනගන්න එක, රවුම් කියලා දැනගන්න එක, මේ කොටු කියලා දැනගන්න එක. ඔන්න ඕක ওই මට්ටමින් තමයි සංඥාව කියන විස්තර කරන්නේ. ඊට පස්සේ තව විදිහකට කියනවා රූප සංඥාව. ඒ කියන්නේ වර්ණේ තේරුම් ගන්න එක, ශබ්ද සංඥාව, ශබ්දේ තේරුම් ගන්න එක. මේ ගන්ධ සංඥාව, ගන්ධ සුවඳ තේරුම් ගන්න එක. ඒ විදිහට මේ අර මූලිකවම සංඥාව කියලා අදහස් කරන්නේ අරක. මේ පාට තේරුම් ගන්න එක සහ හැඩ තේරුම් ගන්නවා කියන එක. ඒ කියන්නේ අර සටහනක්නේ. මේ එතකොට සංකාර කියන එකේදී මේ තියෙනවා කාය සංකාර, වචී සංකාර, මනෝ සංකාර කියලා. මේ වෙන් කරනවා. කායික සකස් කර ගැනීම, වාචික සකස් කර ගැනීම, මානසික සකස් කර ගැනීම. ඊට පස්සේ පුඤ්ඤාභි සංකාර, අපුඤ්ඤාභි සංකාර, අනිඤ්ඤාභි සංකාර කියලා තව විදිහකට විස්තර කරනවා. මේ පින් සකස් කර ගන්න එක, පව් සකස් කර ගන්න එක,
ඊට පස්සේ මේ ආනෙන්ජාබි කියලා කියන්නේ මේ අර කෙලෙස් නැති පැත්තට මේ අකුසල් නැති පැත්තට සකස් කරගන්න එක. එතකොට ඔන්නයි විදිහට තමයි සංස්කාරය කියන එක විස්තර කරන්නේ. මූලිකව අර කාය සංකාර, වචී සංකාර, මනෝ සංකාර විස්තර කරා නම් ඒක ප්‍රමාණවත්. එහෙමයි. මේ මම හිතන්නේ මේකෙත් දාලා තියෙනවා කර්මික ඇක්ටිවිටීස් කියලා. එහෙමයි. ඒක මම හිතන්නේ පුඤ්ඤාභි සංකාර, අපුඤ්ඤාභි සංකාර කියන එක. මේ ඊට පස්සේ විඥාන කියනකොට මේ චක්කු විඥාන, සෝත විඥාන, ගාන විඥාන, જીවහා විඥාන, කාය විඥාන කියලා ඉන්ද්‍රිය පහට නැත්නම් ඉන්ද්‍රිය හයම දාලා මනෝ විඥානත් එක්ක ඒක තේරු මේ අත්දකින මට්ටම. එතකොට ඇහැ අත්දකින මට්ටම තමයි චක්කු විඥාන. කන අත්දකින මට්ටම තමයි සෝත විඥාන. මේ එතකොට විඥාන කියනකොට එන්නේ හැමතිස්සෙම අර මේ ওই ඉන්ද්‍රිය 6 වෙන් කරලා පෙන්නන එක. එතකොට ඔන්න ওই ටික තමයි ওই මේ පංචස්කන්ධයේ අර අපි කියන්නේ බණ පොතේ තියෙන විස්තර කිරීම. දැන් අපි සරල අදහස මෙහෙම කියන්න පුළුවන් රූපය කියන්නේ මෙහෙමයි මෙහෙම කියලා අපි අර තව ටිකක් විස්තර කරනවා නම් අර වගේ අර කොටස් ටිකක් දාලා විස්තර කරන්න පුළුවන්. හාමුදුරනේ අපි දැන් අර මේ බුදුහාමුදුර කියවනේ දැන් රූපය පෙන පිඩක් වගේ ඒ ටිකත් ඔව් එක්ස්ප්ලেইন කරන්නකො හාමුදුරනේ. එපෙන ඒක ටිකක් ගැඹුරු කාරණේ ඉන්නේ. ඒ කියන්නේ ඒක අර උපමා කරනවානේ මේ පහ උපමා කරන උපමා පහකට මේ රූපය පෙන පිඩක් වගේ පේන පින්ඩු උපමා රූප ඒක ගැඹුරු වැඩිද ඍජු හාමුදුරනේ? වේදන නෑ මට මේ අනුපිළිවෙල මතක නෑ. මම හිතන්නේ විදුලි එළියක් වගේ තමයි වේදනාවට විදුලි කෙටීමක් වගේ. හ්ම්. ඊට තව කෙහෙල් පස්සේ බඩක් වගේත් කියන මොකක් හරි නේ හාමුදුරනේ. ඔව් ඒක විඥානේ මරීචූපමා සංඥා අනේ මරීචූපමා සංඥා කියන්නේ මේ මිරිඟුවක් වගේ අර කාන්තාරේදී අර පේන්නේ වතුර පේන ගතියක් තියෙන රෑට ඒ ඔය විඥානේ නේ ලංකාවේ හාමුදුරනේ. නෑ මේ මේ සංඥාව. සංඥාව ආහා. මරීචික උපමා සංඥා සංඛාරා කදලි උපමා සංඛාරය තමයි කෙහෙල් බඩයක් වගේ කියලා. හ්ම්. මායූපමංච විඥාන විඥානේ විඥානේ මායාව. මායාවක්. හරි. ඒකෙන් මොනවාද හාමුදුරනේ ඒකෙන් කියන්න හැදුවේ? ඒකෙන් ඇත්තටම ওই ඔක්කොගෙම තියෙන අර අනිත්‍ය ස්වභාවය කියන්නේ ඇතුළත තියෙන හිස් ගතිය මේ තමයි පෙන්නන්නේ. නමුත් ඒකේ අර උපමා කරලා තියෙන එකෙන් ඇත්තටම යම් පහසුවක් දෙනවා ඒ ස්වභාවයන් තේරුම් ගන්න. දැන් අපි උදාහරණයකට ගත්තාම රූපේට මොකද්ද කිව්වේ? පෙන පිඩක් වගේ කියලා. පෙන පින්ඩු උපමං රූපං. එතකොට පෙන පින්ඩක තියෙන එක තමයි පෙන පින්ඩ කියන එක ඒ කියන්නේ අපිට පවතිනවා තියෙනවා කියලා දැන් ඒක අර ලොකු දෙයක් වගේ පේනවනේ. නමුත් ඇතුළතින් එක හිස්. ඒක හරි ඉක්මනට බිඳිලා යනවා නේද? ඉක්මනට අවිනිශ්චිත හරි ඉක්මනට නැති වෙන්න පුළුවන් ඒක. ඊට පස්සේ මේ අර විදුලි එළියක් වගේ වේදනාව. ඒ කියන්නේ ඒකේ ඒ ගතිය තමයි පාවකම තියෙන අර හිස් ගතිය සහ මේ ක්ෂණයකින් අනිත්‍ය වෙනස් ගතිය. වෙන භාවයනේ. වෙනස් වෙන ගතිය. දැන් වේදනාව කියන එකත් ඇත්තටම ක්ෂණ මාත්‍රයි. දැන් අපිට අතීතයේ තිබ්බ වේදනාව විඳින්නත් බෑ. අනාගතයේ තියෙන වේදනාවක් විඳින්නත් බෑ. මේ විඳින වෙලාව තමයි වේදනාව. මේ මොහොත විතරයි. ඒකනේ අර විදුලි එළියක් දැක්කා වගේ. ඔයිලා යනටක් ගන්න.
හරිම මේ ලස්සන උපමා හාමුදුරනේ. ඔව් බුදුහාරගේ උපමාන මේ ඊළඟට හාමුදුරනේ සංඥා සංඥාව සංඥාව අපි කිව්වේ කෙහෙල් බඩ. නෑ නෑ මිරිඟුවක් මිරිඟුව වගේ. සෝරි මිරිඟුව. අපි කියන්නේ අර කාන්තාරය කියන්නේ දැන් ලංකාවෙත් ඕක බලන්න පුළුවන් ওই ඇඹිලි පිටිය මොනරාගල පැත්තේම අර පාරවල යනකොට මේ පාරේ ඉස්සරහාර නිකන් වතුර තියෙනවා වතුර වගේ. තියෙනවා වගේ තියෙන ගාලු පාරෙත් ගතිය. තියෙනවා හාමුදුරනේ. තාර පාර රත් වුණාම පේනවා වතුර වගේ. පාර පාරොත් වෙනවා එහෙම පේන. ඒතකොට ඒක මිරිඟුව. එතකොට දැන් මේ සංඥාව කියන එකට ඒ උපමා කරේ දැන් අපි හැමෝටම මේ රූප පේනවා, ශබ්ද ඇහෙනවා, ගඳ සුවඳ දැනෙනවා මේවා. අපිට මේ වගේ ස්ථිර ගතියක් තියෙනවානේ. ඒ කියන්නේ මේ පේන දේ තියෙනවා කියලා. හරි ඇහෙන දේ තැනක තියෙන දෙයක් තමයි ඇහෙන්නේ. මේ කියන්නේ යම් වස්තුවකින් එන දෙයක් කියලා වස්තුවකට අයිති සද්දයක් කියලානේ. ඒකට ඔය දැන් වගේනේ මගේ ඉන්ද්‍රිය පුතා අත්දැකීම. කියන එක වුණත් නේ හාමුදුරනේ. දැන් එතන ඒක මගේ අල්ලගෙන ස්ථිර දෙයක් විදිහට දකින්නනේ වර්ණ නෑ නෑ. සහගතට. ඔව් පුතා කියන මට්ටමට යන්න ඉස්සෙල්ලා අපිට මේ ඇහැට පෙනෙන ගතියක් තියෙනවා. එහෙමයි. එතකොට දැන් මේ සංඥාව කියන එකත් අර මං ඉස්සෙල්ලා කිව්ව බණ පොතේ තියෙන්නේ වර්ණේ තේරුම් ගන්න එක, හැඩ තේරුම් ගන්න එකනේ. එහෙමයි. එතකොට මෙන්න මේ ඉන්ද්‍රිය අත්දැකීම අපිට දැනෙනවා. ඒක නැතුව නෙමෙයි. නමුත් ඒ දැනෙන එක තියෙනවයි කියලා අපිට තියෙනවනේ හැඟීම. විශ්වාසය. අන්න ඒක තමයි මේ උපමාව දෙන්නේ. ඒක මිරිඟුව. ඒ කියන්නේ මිරිඟුව පේනවා. ඒක පේන්නේ නැහැ කියන කාටවත් බෑ. එහෙම බැලුවා හැමෝටම ඇස් තියෙන මිනිස්සුන්ට පේනවා. නමුත් ඒක එතන නැහැ කියන අවබෝධයකුත් අපිට තියෙනවා. තමයි අවශ්‍ය. ඒක පෙනීමක් විතරයි. පෙනීම ඩිබේට් කරන්න බෑ. ඒක පේනවා. නමුත් එතන මුකුත් නැහැ කියන අවබෝධයනේ. හරි. හරි. එතකොට ඒක ධර්මානුකූල අවබෝධය. අපේ සාමාන්‍ය පෘථග්ජන අවබෝධය තමයි පේන එක එතන තියෙනවා කියන එක. ඒක පෙන්වන තමයි උපමාව සංඥාවට දාන්න. සංඥාව කියන එක මිරිඟුවක් වගේ. ඊට පස්සේ සංකාර කියන්නේ කෙහෙල් බඩයක් වගේ කියලා. ඒ කියන්නේ කෙහෙල් බඩේ කියන එක මේ අර කෙහෙල් ගස් ඒක උපමා කරන දැන් ගහක වටිනාකම තියෙන හරයක් තියෙනකොට ඒ කියන්නේ අර ඇතුළ ඝනයි නම් ඇතුළ හයිය නම් තමයි ගහක වටිනාකම තියෙන්නේ. ඒතකොට කෙහෙල් ගහ ලී වලට ගන්න නෑනේ අපි. ඒක හේතුව ඒක ඇතුළ මේ ඝනත්වයක් නෑ. ඒ කියන්නේ ස්ථිර ගතියක් නෑ ඇතුළේ. එතකොට ඒක තව තේරුමක් තමයි අර අපි කොහොමද ඒකට කියන්නේ අර පොත්තෙන් පොත් එකතු වෙලා හැදිලා තියෙන්නේ. එතකොට අර ගලවගෙන ගියාම මුකුත් නැහැ මේ මුකුත් නෑ වගේ. එතකොට ඒ සංස්කාරවල තියෙන ස්වභාවය තමයි අර එකක් මත හැදිලා තියෙන්නේ. මේ එතකොට අපි අද දකින උදාහරණයකට ගමු කාය සංකාර කියන එක. මේ කාය සංකාර කියන එක ගත්තොත් අපි ඉරියව්වක් පවත්වනවා කියනකොට ඒක හරියට අර පොත්තක් උඩ තියනවා වගේ ඒ ඉරියව්ව සකස් වෙන්න තව දේවල් හැදිලා තියෙනවා. අපි කියන්නේ අපි හදාගෙන තියෙනවා. අපිට ඇවිදින්න බෑ කකුල් දෙකක් කියන සංඥාව නැත්තම්. සංස්කරණය කරලා නැත්තම් කකුල් දෙක කියන එක මනසට ආවේ නැත්තම් අපිට හිට ගන්නවත් බෑ. ඊට පස්සේ ඔන්න ඔහොම යටට ගියාම අර ඇතුලේ මොකක්වත් නැහැ කියන එක තේරුම් ගන්න තමයි සංස්කාර වල ස්වභාවය මේ කෙහෙල් බඩේකට උපමා කරන්නේ. එතකොට අර එකක් පටවල තියෙන වගේ තමයි අපි අත්දකින මට්ටම. අපි අත්දකින උඩ තියෙන එක. නමුත් ඒක ඇතුළට ගියාම මේ එකක් හදාගෙන තියෙන්නේ. අන්නේ ස්වභාවය තේරුම් ගන්න තමයි ඒක මේව කරන්නේ. ඊට පස්සේ විඥානය කියන එක මායාවක් කියලා කියන්නේ අර මැජික් එකක් වගේ. මේ කොහොමද අපි කියන්නේ දැන් අපි හිතමු අපි ওই කට්ටිය දැන් මවනවනේ ওই මේ මොකන්ද ওই පරවිය එහෙම මවනනේ මැජික් කට්ටිය. ඒකට මැජික් එක ඉගෙන ගත්ත කියන්නේ දන්න එක්කෙනා දන්නවා කොහොමද පරවිය අංගන් ඉඳලා ගන්න කියලා. හැබැයි දන්නේ නැති එක්කෙනාට හිතෙන්නේ යා මවනවා කියලා.
මේ එතකොට විඥානය කියන එක අර ඇතුළත ක්‍රියාකාරීත්වයක් තියෙනවා. ඒක දන්න කෙනාට තේරෙන කෙනාට ඒක මායාවක් වෙන්නේ නැහැ ඊට පස්සේ. මේ ඔන්නෝක තේරුම් කරන්න තමයි ඒක මායාවක් හැටියට බුදුහාරු මා කරන්නේ. සාදු. හරිම අපූර්වයි හාමුදුරනේ එක්ස්ප්ලනේෂන් එක. ඊළඟට අපි ඒක හා විභාගෙට ලියන්න අවශ්‍යද කියලා. නෑ විභාගට අවශ්‍ය නෑ හාමුදුරනේ. අපි මෙතන පෝස් කරලා මේ මොකද අද මේ පංචස්කන්ධය කියන එක හාමුදුරනේ හැම බෞද්ධයෙක්ම තේරුම් ගන්න ඕන දැනගන්න ඕන දෙයක්. නමුත් මේක එක්ස්ප්ලেইন කරනවා හරිම අඩුයි මේ සිලබස් එකක් පැත්තෙන් ගියාම. අපි බලමු අපේ සමන්ති ටීචර්, යසන්ති ටීචර්, චතුනිදුව අපේ කවුද අපේ සිහාන් පුතා හැමත් ඉන්නවා. අපේ නදී සමස් අර ටිකක් ඔය මං කියපු ඔය කලින් ටික එහෙමයි. දාලා වන්නම් ආයි නෝට් එකක් හදමු මේ ටිකට විතරක්. දැන් මේකේ රූප කියන එකේ තියෙනවානේ 5 elements කියලා. එහෙමයි. ඒක හරිය. ඒතකොට 5 elements ඕන අපි චුට්ටක් පොඩි විස්තරයක් දෙන්න පුළුවන් අපිට 5 elements ගැන. හාමුදුරනේ අපි ඒකට මේ අර මේ 9 10 පොත් දෙක බලමුද හාමුදුරනේ. මොකද මේගොල්ලෝ බලාපොරොත්තු වෙන්නේ ගුරු විභාගෙට ඒ grade 9 and 10 පොතේ content එක අපිට ළමයෙක්ට කියලා දෙන්න පුළුවන් වීම. ඒ සඳහා මේ ඒක තමයි ස්කෝප් එක. එතකොට මේ නෝට් එක ඒකාශ්‍රයෙන් මේ ලිව්වනම් හරි හාමුදුරනේ. මේ එහෙනම් ඒකට සාගත වෙනවා. ඒකේ මේ රුයිනිවිස්ට් කියලා ඒකේ දැන් සිංහල පොත් දෙක තියෙනවා හාමුදුරනේ grade 9 and grade 10 කියලා. ඉංග්‍රීසි මීඩියම් පොත් දෙකත් අරගෙන හාමුදුරනේ ඒකේ කම්බයින් නෝට් එකක් තිබ්බනම් මට හිතෙන්නේ හොඳයි මේ පංචස්කන්ධය කියන එක එක්ස්ප්ලেইন කරන්න. අපි චුට්ටක් අනිත් මිස් කට්ටියගෙන තාම නේද එතකොට ඒක තමයි මේ සමන්ති ටීචර් අද මේ පංචස්කන්ධය කියන එක කොහොමද ඔබතුමීට තේරුණාද අද? සමන්ති ටීචර් හලෝ දැන් ඇහෙනවා. තේරුණා. ඒ හාමුදුරන් එක්ස්ප්ලනේෂන් එකක් තේරුණා. නේද? හොඳයි. මේ අපේ යසන්ති ටීචර් පොඩ්ඩක් පරක් කළානේ ආවේ. නමුත් මං හිතන්නේ මේ යසන්ති ටීචර් ඔයාට කොහමද? යසන්ති ටීචර් අන්මියුට් කරගන්න ඕනේ. චතුනි පුතා එතකොට සිහාන් පුතා ටීචර් මේකේ written format එකක් තියෙනව නේද අපිට refer කරගන්න? ඔයාට දැන් මේ පේනවා නේද මේ නෝට් එක? ඒ written format එක අපිට share වෙනවනේ. එතකොට එහෙම මම group එකේ දැම්මා. මේ හාමුදුරුවෝ කියන්නේ දැන් මේක පුතා අපි YMBA syllabus එකේ නෝට් එකට හදපු එකනේ. දැන් grade 9 and 10 මම හිතන්නේ grade 10 නෝට් එක බලන්න ඕනේ. ඒකේ මේ මොකද හාමුදුරුවෝ දැන් එක්ස්ප්ලেইন කරා මේක in detail යන එකක් තියෙනවා අභිධර්මයේ දක්වා. මේ කොච්චරක් එක්ස්ප්ලেইন කරන්න ඕනද කියන එක තමයි අපි බලන්න ඕනේ. මං හිතන්නේ ටීචර් මේක ටීචර් ගුරු විභාගය කියන්නේ ටීචර් අපේ අවසාන මම දහම් පාසලේ අවසානයේ මං කරේ නැහැ. එතකොට ටීචර් අවසාන විභාගයේ හා සමාන එකක්ද ගුරු විභාගය? නෑ පුතා මං මේ අපේ බුද්ධිල සර් ඉන්නේ සිංහල දහම් පාසලේ ප්‍රින්සිපල්. ඒගොල්ලෝ මේ සිලබස් එකේමනේ ඉන්නේ. මම බුද්ධිල සර්ගෙන් ඇහුවා. එතකොට සර් කිව්වේ දහම් මේ බිලිඳු පෙළ ඉඳන් grade 10 වෙනකන් එක සිලබස් එකක්. හරි. ඊළඟට 11 12 ඒ ටික තමයි දහම් පාසල් අවසානයේ කියලා යන්නේ. අවසානයේ. ඊට පස්සේ ඒකෙත් ඇඩ්වාන්ස් වර්ෂන් එක තමයි ධර්මාචාර්ය. ධර්මාචාර්ය පාස් වෙච්ච එක්කෙනාට කැම්පස් මාක්ස් ලකුණක් හෝ දෙකක් ඇඩ් වෙනවා.
ගුරුපත් වීම ඔව්. වලත් ඒක බලපානවා. ධර්මාචාර්ය කරපු කෙනෙක් ආපහු ගුරු විභාගේ ලියන්න අවශ්‍ය නැහැ. හරි. නැහැ. ධර්මාචාර්ය නොකරපු අයට තමයි දහම් පාසල් ගුරු විභාගේ තියෙන්නේ. එතකොට සම්පූර්ණ විභාගය. ඔව්. එතකොට ඒ හරි. සඳහා එහෙම වුණොත් ඒ හරි ටීචර්. සඳහා ඒ සර් කිව්වේ අපි කරන්න ඕනේ බිලිඳු පෙළ ඉඳන් ග්‍රේඩ් 10 දක්වා ඒ පොත් ටික අරන් නිකන් කියව ගන්න කිව්වා. හරි. ඒක කියවලා ඒ ප්‍රශ්න පත්‍ර අවුරුදු 10ක විතර ප්‍රශ්න පත්‍ර අපි ඩිස්කස් කරා නම් හොඳටම ඇති කියලා. ඉතින් රොයිනි මිස්වයි මායි කතා වුණේ අපි ග්‍රේඩ් 9 10 කියන පොත් දෙක අපි කරමු කියලා. මොකද ඒ 9 මොකද මේ මුළු මොන්ටිසෝරි එකේ ඉඳන් ග්‍රේඩ් 10 දක්වා ඒ සිලබස් එක ගත්තම 9 10 වල තමයි ඒ සියලුම දේ නැවත රිපීට් එකක් යනවා චුට්ටක් ඇඩ්වාන්ස් විදිහට. අභිධර්ම ඉන්ට්‍රොඩක්ෂන් එකක් තියෙනවා, පාලි චුට්ටක් තියෙනවා. මේ වගේ ධර්මය පටිච්ච සමුප්පාදය, පංචස්කන්ධය ඒවා කවර් වෙන්නේ ඒ පොත් දෙකේ. ඉතින් ඒකේ සිංහල වර්ෂන් එක මම දැන් දාන්නම් අපේ ගෲප් එකට. මේ රොයිනි මිස් මට මේ සුමානේ රොයිනි මිස් මායි දෙතුන් සැරයක් ඔක කතා කරා. රොයිනි මිස් ඩවුන්ලෝඩ් කරගත්තා සිංහල මාධ්‍ය පොත් දෙක. මොකද සමන්ති ටීචර්, යසන්ති ටීචර් අපි මමත් ආසයි සිංහල පොතක් කියවන්න. මොකද අපි සිංහල මීඩියම් ඉගෙන ගත්තු අයනේ. ඉතින් සිංහල හරි සමීපයි අපිට. ඒක දැන් හාමුදුර සිංහලෙන් එක්ස්ප්ලেইন කරනකොටත් අහන් ඉන්නත් ආසයි. එච්චර සමීප බවක් තියෙන මේ භාෂාවේ. නමුත් දැන් මෙතන වුණොත් ටීචර් අපි දැන් ඔබ ග්‍රේඩ් 9 10 නේ. ඒතර ගුරු විභාගෙට ඒකයි පාස් පේපර්ස් වික් කරාම ඇති කියලා ටීචර් කියන්නේ. ඒ ඔව් කියන්නේ අනිවාර්යයෙන්. ඒ කියන්නේ දැන් මම යෝජනා කරන්නේ මම දැන් දාන්නම් සිංහල වර්ෂන් දෙක දාන්නම්. මම කියන්නේ අපේ ගුරුවරුන්ට ඒකේ print out එකක් ගන්න. ඊළඟට රුයිනි මිස්ටර් කියලා ඩවුන්ලෝඩ් කරලා ඉංග්‍රීසි වර්ෂන් එකක් දාන්න. ඒකේ print out එකක් ගන්න. ඊට පස්සේ ඔක අපි නිතර කියවන්න ඕනේ. නිතර කියවුවම හාමුදුරුවෝ කියනවා වගේ ඒකට හුරු වෙනවා අපි. භාෂා දෙකෙන්ම සිංහල මීඩියම් ඉගෙනගත්තු අය මම නම් යෝජනා කරන්නේ භාෂා දෙකෙන්ම ඒක කියවන්න. ඉංග්‍රීසි මීඩියම් ඉගෙනගත්තු අය ඒ ඉංග්‍රීසි මීඩියම් එක කියව ගන්න. හරි. දැනට ඉංග්‍රීසි මීඩියම් ගුරු විභාගයක් නැහැ. ඉතින් රටුවේ ශාසනාරක්ෂක බල මණ්ඩලයේ ප්‍රධාන හාමුදුරුවෝ දමිත හාමුදුරුවන්. ඉතින් මම දමිත හාමුදුරුවත් එක්ක ඕක කතා කරා. කතා කළා මම හාමුදුරන්ට කිව්වා මොරටුව ශාසනාරක්ෂක බල මණ්ඩලයෙන් ඒ රජයෙන් ඉල්ලීමක් කරන්න ගුරු විභාගයත් ඉංග්‍රීසි මීඩියම් තියන්න. මොකද මම විශේෂයෙන් කිව්වේ අපේ දැන් ළමයි ඉන්නවා ඉංග්‍රීසි මාධ්‍ය තුලම හැදිලා දහම් පාසලේ ඉංග්‍රීසි දහම් පාසලේ උගන්වන දරුවන්. ඉතින් ඒගොල්ලන්ට සිංහල විභාගෙ ලියන්න කියන්න අපිට බෑ කියලා. ඒ නිසා අපිට ඉංග්‍රීසි මීඩියම් පේපර් එකක් අවශ්‍යයි කියලා. ඉතින් ටීචර් ඒක ටීචර් මොරටුව ශාසනාරක්ෂක බල මණ්ඩලයේ මොරටුව ඒ කොට්ටාසේ විතර ටීචර් එක බලවා අයිලන්ඩ් වයිද? නෑ දරුවෝ කවුරු හරි ඉල්ලන්න ඕනනේ. ඉතින් මම හාමුදුරන්ට කිව්වේ අපට අවශ්‍යතාවයක් තියෙනවා ඔබ වහන්සේ ඉල්ලන්න. ඒකෙන් රටට සේවයක් වෙන්නේ. ප්‍රශ්න පත්‍රයක් හදන රටටමනේ. හොඳේ. ඉතින් හාමුදුරුවෝත් ඒකට සතුටු වුණා. හාමුදුරුවෝ ඉල්ලීම කරන්නම් කිව්වා. රුයිනි මිස්මයි කතා වුණේ මම ඒක වාචිකව හාමුදුරන්ට ඕවර් ද ෆෝන් එකේ කිව්වේ අපි ඒක ඔෆිෂියලි හාමුදුරන්ගෙන් ලෙටර් එකක් ලියලා ඒක ලියලා පොඩ ෆලෝ අප් එකක් දාමු. මොකද අපි මේ ග්‍රේඩ් 9 10 පොත් දෙක මම හාමුදුරන්ට මෙහෙමයි කිව්වේ. මං කිව්වා අපි ග්‍රේඩ් 9 10 පොත් දෙක බලලා ප්‍රශ්න පත්‍ර වලට ලෑස්ති වෙලා ලබන අවුරුද්දේ හෝ ඊට පස්සේ අවුරුද්දේ ගුරු විභාගෙට ඉන්න අපි ලෑස්ති වෙනවා කියලා. ඉතින් හාමුදුරුවෝ කිව්වා එතකොට ඒ ප්‍රශ්න පත්‍රේ ට්‍රාන්ස්ලේට් කරගන්නනේ තියෙන්නේ. මොකද දැන් ප්‍රශ්න පත්‍රයක් යනවනේ හැම අවුරුද්දෙම. ඒකේ ට්‍රාන්ස්ලේෂන් එක ඒ වෙනකොට හදයි. මේ ඒකයි ප්ලෑන් එක. ඉතින් දැන් මේ සිහාන් පුතා ඉංග්‍රීසි මීඩියම්ද පොඩි කාලේ ඉඳන් ඉගෙන ගත්තේ? මෙහෙම ටීචර් මම දහම් පාස වජිරාරාම සිංහලෙන් කරේ. ඊට පස්සේ මම බෙල්ලන්විල එකේ ඉංග්‍රීසි වලින් කරා. බෙල්ලන්විල රජමා විහාරේ මම ඒකේ ඉංග්‍රීසි ධම්ම ස්කූලේ පළවෙනි සැරේ ගියේ. එතනින් පස්සේ තමයි මම මෙහෙට උගන්වන්න ආවේ. එතකොට කලින්ම කරේ සිංහලෙන් තමයි. මේ ඔයාට ඒ කියන්නේ දැන් අනිවාර්යෙන් සමන්ති ටීචර්, යසන්ති ටීචර්, රොයිනි ටීචර් මම අපිට සිංහල භාෂාවයි ධර්මයේ තියෙන ලොකු සමීප බවක්. හරි මම අදට වුණත් හරි ප්‍රිය කරනවා සිංහලෙන් පොතක් කියවන ධර්මය ගැන.
හරි. හ්ම් නමුත් ඉංග්‍රීසිනුත් ධර්මය ගොඩක් කියවලා ඉංග්‍රීසියෙන් ඒකේ සමීප බව තියෙනවා. ඉතින් අපි ඔව් ඉංග්‍රීසි දහම් පාසලක උගන්වන නිසා මම ඒ සිංහල මීඩියම් අපි වගේ ඉගෙන ගත්තා. ඒ කියන්නේ මම මේ කියන්නේ 1960 and 1980 අතර ඉපදිච්ච අය. හරි. ඔව් නෑ ඒක ටීචර් ඒක අවුලක් කරගන්න එපා ටීචර් ඒක එහෙම කේස් එකක් නෑ ඔබ අපිට මෙහෙම නෑ කරන්න නෑ පුළුවන් මම කියන්නේ අපි ඉංග්‍රීසි මීඩියම් මේ විභාගේ ලියන්න ඕනේ කියන එකේ මගේ අදහස. මොකද මේ yeah fine හරි ඔප්ෂන් එක තිබුණොත් අපි කරමු නමුත් yeah සිංහල මීඩියම් පේපර් එක ලිව්වත් කමක් නැහැ. හරි පුළුවන් නම් ඉංග්‍රීසි මීඩියම් yeah පේපර් එක ලියන්න. සිංහල මීඩියම් පේපර් එක ලිව්වත් කමක් නැහැ. මොකද අවසානයේදී ගුරු විභාගේ අපි ඔක්කොම පාස් වෙලා ඉන්න එක තමයි වටින්නේ. ඔව් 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 ඉතින් ඒ නිසා දැන් චතුනි සිහාන් පුතා එතකොට සිනේජා ඕගොල්ලෝ කට්ටියට තියෙන්නේ ඒ ඉංග්‍රීසි පොත කියවලා මේ කොහොම හරි අපි අන්තිමේදී ඩිස්කෂන් එක යන්නේ පාස් පේපර්ස් මාධ්‍ය කොහොම වෙතත් ප්‍රශ්න එකමනේ. ඔව් එතකොට ඔව් මේ ඒක නම් අවුලක් නෑ ටීචර් ඒක ටීචර් අවුලක් නෑ මේ සිංහලෙන් වුණත් මට ලියත හැකි එක කේස් කරගන්න නෑ හාමුදුරනේ එහෙම අවුලක් නෑ හොඳයි නේද හාමුදුරනේ මම දැන් එක්ස්ප්ලেইন කරපු ටික. yeah report එක ඕක ගැටලුවක් නෑ නේද? එහෙනම් හාමුදුරනේ මම දැන් ගෲප් එකට දාන්නම් ඒ සිංහල මීඩියම් පොත් දෙක. රොවිනි ටීචර්ට කියනවා ඉංග්‍රීසි මීඩියම් දෙකක් තියෙනවා නම් ඩවුන්ලෝඩ් කරලා දාන්න කියලා. අපි ගුරුවරුන් මේ දහම් පාසලේ හෙට හම්බුනාම එන්කරේජ් කරමු මේ ඒක කියවන්න කියලා. ඊට පස්සේ පහුගිය අවුරුදු අඩු ගානේ 5ක විතර අපි පේපර්ස් උත් ඩවුන්ලෝඩ් කරගමු. කරගෙන හාමුදුරනේ පේපර්ස් වල නිතර එන ප්‍රශ්න තියෙනවනේ. ඒ නිතර එන ප්‍රශ්න වලට අපි ඒ වයින් කොටස් අරගෙන හාමුදුරනේ මේ සෙෂන්ස් තියමු. මේ ෆ්‍රයිඩේ සෙෂන් එක. එහෙම කරමු. එහෙනම් අද දවසේ අපි පංචස්කන්ධය කියන එක කතා කරා කියන තැන ඉමු නේද හාමුදුරනේ. ඒකේ නෝට් එකක් තමයි දැන් අපට අවශ්‍ය මේ නෝට් එක මට හිතෙනවා ප්‍රමාණවත් වෙයි කියලා. හැබැයි පොත් දෙක කියවලා බලන්න ඕන හාමුදුරනේ. මේ මොන හරි වෙනස්කම් තියෙනවා නම් ඒ විදිහට මොකද මේ මාක් කරන අය වුණත් හාමුදුරනේ සමහරු ඒ තියෙන වචන ඒ තියෙන පිළිවෙල එහෙම හේකුත් තියනනේ හාමුදුරනේ විභාග වලට ටීචර් ඒකට පොඩි දෙයක් ඇඩ් කරන්න උනා ටීචර් ඔක ගත්ත එක ඇත්තටම ඔක දන්නවද දැන් මම හිතන්නේ මේ මම සිංහලෙන් YMBA එක ලිව්වනේ ටීචර් ඒක ලියලා ඊට පස්සේ දහම් පාසල් විභාගෙම කරද්දි මොකද ඒ ටීචර්ස්ලා හුඟක් ඔය මේ සිංහලෙන් ලියනකොට මේ මාර විදියට ග්‍රැමර් බලනවා මම දන්නේ නැහැ හේතුව ඇයි කියලා මේ ග්‍රැමර් බලනවා එකයි මේ අර අපි දැන් ඔය පාලි එහෙම ලියද්දී අර තියෙනවනේ අර ඉරි කෑලි යනවා නම් එහෙම ඒ සෙට් එක ඒක පොඩ්ඩක් සීරියස් බලනවා ටීචර් ඒකට ටිකටත් ලකුණු කපනවා මට නෑ මට මේක මට මේ ටීචර් දැන් ඔක් කියද්දි නිකන් මට මීටර උනේ මටත් මෙහෙම වුණා නේද කියලා ටීචර් ගෙනාපු එක හොඳයි ඒ සිංහලෙන් කරනවා නම් ටීචර් යන්නේ ඒ ටික පොඩ්ඩක් අනිවාර්යෙන් බලන්න ගුරු විභාගෙටියත් අදටම බලයි ඕක කියනකොට මට මතක් වුණේ දැන් ඉංග්‍රීසියෙන් අපි පාලි ලියන්න ගත්තොත් ඒක අර වෙනම අකුරු ටිකක් තියෙනවා ඒක. හැබැයි හාමුදුරනේ ඉංග්‍රීසියෙන් බේරෙන්න පුළුවන්. ඉංග්‍රීසියෙන් බේරෙන්න පුළුවන් සිංහලේ බෑ හාමුදුරනේ. සිංහලේ මොකද මට තාම මතකයි මම මොකක් හරි එක්සෑම් එකක් කරද්දී ඒ ටීචර් කෙනෙක් ළඟට ඇවිල්ලා කිව්වා ඕක ලියන්න එපා කියලා. ඔබ තනිකර වැරදි කියලා. කියන්නේ හරි ලියලා තියෙනවා හරි. හැබැයි අර එක එක දේවල් තියෙනවනේ හාමුදුරනේ. ඉතින් ඒක හරියට තිබුණේ නැතුනම ලකුණු කපනවා. කියන්නේ කෙලිම වාක්‍යෙම කපලා දානවා. ඉතින් ගුරු විභාගේ ඉතින් සැරටම බලයි හාමුදුරනේ. ඉතින් දහම් පාසලේ එහෙම බැලුවා නෑ අපි බලමුකෝ. අපි බලමුකෝනේ. හොඳයි එහෙනම් හාමුදුරනේ දැන් 10යිනේ අපි දැන් ගුරුවරුන්ට රිලීස් කරමු නැත්නම් හෙට බරක් වෙයි අපි ඔක්කොම දහම් පාසලෙන්. හොඳයි හැමෝටම තේරුම් කරන්නේ. හම්බුනට ගොඩක් පින් අද සහභාගී වෙච්ච හැමෝටම පින්. එහෙනම් හෙට හම්බෙමු. තෙරුවන් සරණයි හැමෝටම. තෙරුවන් සරණයි. සුබ රාත්‍රියක්.